මොකද මේ? කිස් එකක්වත් දෙන්න බැරිද ඔයාට? හැම දෙයක්ම මම්ම කරන්න ඕනේනේ. මට ඉල්ලලා ගන්න වෙනවා. නෑ මේ නෑ නෑ දැන් වැඩක් නෑ. ඔයාට හැමදේම මං ඉල්ලලා තමා ගන්න ඕනේ. කොහේ හරි යන්නත් මං කියන්න ඕනේ. මොනවා හරි හදන්නත් මංම හදන්න ඕනේ. ඒව ඔක්කොම මං තමයි හිත හිත කරන්න ඕනේ. අනේ ගොන් හරකෝ, ගෑනු කවද්ද හිතේ තියෙන දේ කිව්වේ? ඔහොම මූණ ඔරොප්පු කරන් ඉන්න නැතුව මොනවා හරි ලොකුවට දෙයක් ප්ලෑන් කරපන් පුතේ. ගෑනිට උනත් කට උත්තර නැති වෙන්නේ එතකොට. මං දන්නවා උඹ දස්සයා. හරි මං බලන්නම්කෝ. There you go, sir. Surprise. Surprise. Wow. අම්මෝ ඔයා මාර රසට මේ දවස්වල කෑම හදන්නේ ඈ. දොළ දුකක් තියෙන කෙනෙක්ට නම් ඉතින් මාරයි. තව ටික දවසකින් ඔයාටත් එයි. ඒක තමානේ. ඈ ඌ යකෝ. වයිෆ්ගේ හිතේ තියෙන දේ කියන්න කලින් මම කොලම්බෝ බ්‍රදර්ස් එකෙන් ලංකාවේ තියෙන ඔරිජිනල්ම බඩු ටික ඕඩර් කරලා ඉවරයි. ලංකාවේ හැම රසයක්ම හැම බඩුවක්ම එකම තැනකින් ලේසියෙන්ම ගන්න ඔයාලත් එයාලගේ වෙබ්සයිට් එකට ගිහින් අදම ඕඩර් කරන්න. කොලම්බෝ බ්‍රදර්ස් ලංකාවේ රස ඔස්ට්‍රේලියාවේ අපට. Shop now and enjoy the taste of home.